වේ ප්‍රෝටීන කියන්නේ කය වර්ධන ක්‍රියාකාරකම් වල නිරත වෙමින් තමන්ගේ මාංශ පේශි වර්ධනය කරගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් බොහෝ වෙලාවට භාවිතා කරන්න පෙළඹෙන දෙයක්. නමුත් ඇත්තටම මෙහෙම ඇඟ හදාගන්න වේ ප්‍රෝටීන ඕනෙමද? වේ ප්‍රෝටීන වලින් අපේ ඇඟට කරන්නේ මොන වගේ දෙයක්ද? වේ ප්‍රෝටීන කොච්චර ප්‍රමාණයක් දවසකට ගන්න පුළුවන්ද? මේකේ අහිතකර ප්‍රතිඵල මොනවද? මෙන්න මේ දේවල් අපි අද වීඩියෝෙන් කතා කරමු. අපිට පෝෂ්‍ය පදාර්ථ විදියට කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ලිපිඩ, විටමින් සහ කනිජ ලවණ අවශ්‍ය වෙනවා. මේන් ප්‍රෝටීන වැදගත් තැනක් ගන්නවා. මොකද ප්‍රෝටීන් තමයි අපේ ශරීරයේ වර්ධනය සඳහා දායක වෙන්නේ. සරලවම කිව්වොත් අපේ ඇඟේ මාංශ පේශි නිර්මාණය වෙලා තියෙන්නේ ප්‍රෝටීන වලින්. අපේ ඇඟේ තියෙන මාංශ පේශි නිර්මාණය වෙන්නේ ප්‍රෝටීන් කෙඳි මගිනුයි. අපි තේරුම් ගන්න ඕනේ දේ තමයි මේවා විනාශ වීම සහ අලුතෙන් නැවත නිර්මාණය වීම කියන දේ හැමතිස්සෙම සිද්ධ වෙනවා. එතකොට මේවා විනාශ වෙන වේගෙන් අපිට ආපහු හදාගන්න බැරි වුණොත් ඒ කිව්වේ අපිට අවශ්‍ය තරම් ප්‍රෝටීන ගත්තේ නැත්නම් අපේ මාංශ පේශි ක්ෂය වීම සිද්ධ වෙනවා. මේ වේග දෙක සමාන කරන්න පුළුවන් තරමේ ප්‍රෝටීන ප්‍රමාණයක් ගන්නවා නම් අපේ ඇඟේ මාංශ පේශි අපිට සාමාන්‍ය විදියට පවත්වා ගන්න පුළුවන්. හැබැයි කෙනෙකුට මේ මාංශ පේශි වර්ධනය කරගන්න ඕනේ නම් එයාට සිද්ධ වෙනවා ප්‍රෝටීන විනාශ වෙන වේගය ඉක්මවා නිෂ්පාදන වේගය වැඩි කරන්න. ඒ කිව්වේ වැඩිපුර ප්‍රෝටීන් ලබා ගන්න වෙනවා. මුලින්ම අපි දැනගන්න ඕන දෙයක් තමයි ප්‍රෝටීන් වැඩිපුර පරිභෝජනයෙන් මාංශ පේශි වර්ධනය වැඩි වුණත් යම් සීමාවකට පස්සේ ප්‍රෝටීන කොච්චර ගත්තත් ඉන්නහට මාංශ පේශි වර්ධනය ඉහළ යමක් සිදු වෙන්නේ නැහැ කියන එක. විද්‍යාත්මක පර්යේෂණ වලින් ඔප්පු වෙලා තියෙනවා මේ සීමාව ශරීර බර කිලෝග්‍රෑම් එකක් සඳහා එක් දිනකට ප්‍රෝටීන ග්‍රෑම් 1.6ක් කියලා. ඒ කිව්වේ කිලෝග්‍රෑම් 70ක වගේ කෙනෙක්ට දවසකට ප්‍රෝටීන ග්‍රෑම් 112ක් පමණ ගැනීම ප්‍රමාණවත්. ඉන් එහා ගැනීම තේරුමක් නැහැ. අනිත් අතට ඒකෙන් හානිකර ප්‍රතිඵල ලැබෙන්නත් පුළුවන්. එතකොට මේ ප්‍රමාණය කෑම වලින් ගන්න බැරිද? අපි බලමු මේ ප්‍රමාණය තඹපු බිත්තර වලින් ගන්න පුළුවන්ද කියලා. සාමාන්‍යයෙන් එක් තඹපු බිත්තරයක ප්‍රෝටීන් ග්‍රෑම් 6ක් අන්තර්ගත වෙනවා. ඒ කියන්නේ බිත්තර 18ක්වත් දවසකට තම්බලා කන්න වෙනවා. එහෙනම් ඒ වැඩේ හරියන්නේ නැහැ. අපි බලමු කුකුල් මස් වලින් මේ වැඩේ කරන්න පුළුවන්ද කියලා. සාමාන්‍යයෙන් කුකුල් මස් ග්‍රෑම් 100ක ප්‍රෝටීන ග්‍රෑම් 30ක් විතර අඩංගු වෙනවා. එහෙම බැලුවොත් දවසකට කුකුල් මස් ග්‍රෑම් 400ක් විතර කන්න වෙනවා. ඒකත් ඒ තරම්ම ප්‍රායෝගික නැහැ. මේ නිසා අපිට සිද්ධ වෙනවා අපේ ආහාර වලින් අපිට පුළුවන් උපරිම ප්‍රෝටීන ප්‍රමාණයක් ගන්නවත් එක්කම පරිපූර්ණක විදියටත් ප්‍රෝටීන ලබා ගන්න. මෙන්න මෙතනදී තමයි වේ ප්‍රෝටීන් කියන දේ අවශ්‍යතාවය පෙරනගින්නේ. අපි බොන කිරිපල ප්‍රෝටීන වර්ග දෙකක් අඩංගු වෙනවා. ඒ කේසීන් ප්‍රෝටීන සහ වේ ප්‍රෝටීනයි. කිරි වලින් චීස් වගේ දෙයක් හදද්දී චීස් වල කේසීන් ප්‍රෝටීන අඩංගු වෙනවා. ඒ වගේම එහිදී ඉතිරි වෙන දියරමය කොටසට වේ ප්‍රෝටීන් කියලා කියනවා. වේ ප්‍රෝටීන තුල ලැක්ටෝග්ලෝබියුලින්, ලැක්ටැල්බියුමින්, ඉමියුනෝග්ලෝබියුලින් සහ ඇල්බියුමින් වැනි ප්‍රෝටීන අඩංගු වෙනවා. මේ සංයෝග තුල අපේ ශරීරයට පිටතින් ලබා ගැනීම අත්‍යවශ්‍ය වෙන ප්‍රෝටීන කොටස් අඩංගු වෙනවා. මේ නිසා වේ ප්‍රෝටීන කියන්නේ මාංශ පේශි වර්ධනය කර ගැනීමට අවශ්‍ය කෙනෙකුට අත්‍යවශ්‍යම දෙයක් කිව්වොත් ඒකේ වරදක් නැහැ. සාමාන්‍යයෙන් කාය වර්ධනය සිදු කරන කෙනෙක් වේ ප්‍රෝටීන හැඳි එකක් හෝ දෙකක් පමණක් දවසකට ලබා ගැනීම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම මේක ව්‍යායාම සිදු කිරීමෙන් පසුව ලබා ගැනීමයි වඩා සුදුසු වෙන්නේ. ඔව්, වේ ප්‍රෝටීන පිටි අනෙකුත් කිරිපිටි වගේ උණු වතුරේ දිය කිරීම සුදුසු නැහැ. මොකද උණු වතුර වල උෂ්ණත්වය නිසා මෙහි තියෙන වැදගත් සංයෝග විනාශ වෙනවා. ඒ නිසා සාමාන්‍ය උෂ්ණත්වයේ ඇති ජලය අඩංගු බෝතලයකට වේ ප්‍රෝටීන හැඳි එකක් හෝ දෙකක් දාලා එක හොඳින් හොලවලා ඔබට පානය කරන්න පුළුවන්. මාංශ පේශි වර්ධනයට අමතරව වෙනත් දේවල්ටත් වේ ප්‍රෝටීන උදව් වෙනවා. ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කිරීම, පිළිකා වලින් ශරීරය ආරක්ෂා කිරීම, ලිපිඩ දහනය මගින් ශරීර බර අඩු කිරීම සහ රුධිර පීඩනය පාලනය කිරීම වැනි දේ මේට උදාහරණ ලෙස දක්වන්න පුළුවන්.
ගොඩක් අයට ඕන දෙයක් තමයි මහන්සි නොවී ඉතාම ඉක්මනට තමන්ගේ ඇඟ වර්ධනය කරගන්න එක. මේ නිසා සමහර උත්සාහ කරනවා වේ ප්‍රෝටීන වැඩියෙන් අරගෙන තමන්ගේ මාංශ පේශි ඉක්මනින් වර්ධනය කරගන්න. නමුත් මේක ඒ තරම් හොඳ දෙයක් නෙවෙයි. වේ ප්‍රෝටීන වැඩිපුර ගැනීම නිසා වමනය, හිස රදය, බඩේ වේදනාව, බඩ පිපුම, මස් පෙරලීම වැනි රෝග ලක්ෂණ මතුවෙන්න පුළුවන්. වේ ප්‍රෝටීන වැඩිපුර ලබා ගැනීම කුරුලෑ වැඩිවීමටත් හේතුවක් වෙනවා. ඒ වගේම දීර්ඝකාලීනව වේ ප්‍රෝටීන වැඩිපුර ලබා ගැනීම වකුගඩුවල ක්‍රියාකාරීත්වයට අහිතකර ලෙස බලපාන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් වේ ප්‍රෝටීන කියන්නේ ශරීරයේ මේද දහනය කරමින් මාංශ පේශි වර්ධනයට දායක වෙන වඩාත් හිතකර දෙයක් ලෙස අපිට හඳුන්වන්න පුළුවන්. නමුත් ඒ අවශ්‍ය ප්‍රමාණයෙන් පමණක් ලබා ගැනීම මෙහිදී අනිවාර්ය කාරණයක් වෙනවා. ඉතින් වෙනද වගේම මේ වීඩියෝව ගැනත් ඔබ දක්වන අදහස පහළ කමෙන්ට් තීරුවේ පළ කරගෙන යන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වෛද්‍ය විද්‍යාව සම්බන්ධ වෙනස් විදිය වීඩියෝ අපගේ YouTube channel එකෙන් ඔබට නරඹන්න පුළුවන්. මේ වගේ වීඩියෝ ඉස්සරහටත් බලන්න දැන්ම අපව subscribe කරන්න. bell icon එකත් එබුවොත් අපි වීඩියෝවක් පළ කරපු ගමන් ඔබට ඉගෙන දැනගන්න පුළුවන් වෙවි. එහෙනම් තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.